ආනන්දය යමෙකුට ආදරේ නම්, ඇත්තටම ආදරේ නම් බුදුරජාණන් වහන්සේ සරණ යන්න කියලා දෙන්න, ධර්මයේ සරණ යන්න කියලා දෙන්න, සංඝයා සරණ යන්න කියලා දෙන්න, සීලවන්ත ජීවිතයක් ගත කරන්න කියලා දෙන්න. හේතු ආනන්දය ආදරය කරන කෙනෙකුට පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතු වලින් මොකද වුණත් අපිට තෑගි දෙනවා කියලා දෙන්න තියෙන්නෙම පින්වතුනි පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතු. සතර මහා ධාතු වෙනස් වෙනවා කියන එක මේ ලෝකේ අනිවාර්යෙන් වෙන එකක්. හැබැයි ආනන්දේ සතර මහා ධාතු වෙනස් වුණාට බුදුරජාණන් වහන්සේ ගැන උපන් පැහැදීම වෙනස් වෙන්නේ නෑ. ධර්මයේ සංඝයා ගැන උපන් පැහැදීම වෙනස් වෙන්නේ නෑ. අද මේ සෑය අභියස ඔයාලගේ හදවත්වල යම් ඒ තෙරුවන් ගැන ප්‍රසාදයක් තියෙනවද? තිබෙන්නා වූ ප්‍රසාදය දශමයක්වත් නොනැසේවා. අපි මොනවා කර කර ජීවිතය ගත කරත් පින්වතුනි මැරෙන මිනිස්සු. අපි ගන්න හුස්මක් ගානේ, අපි හෙනල හුස්මක් ගානේ අපි මරණයට ලං වෙනවා. කොටිම ලෝකයක් අවබෝධ කරපු බුදුරජාණන් වහන්සේ පවා පිරිනිවන් වැඩියා. ඒ බුදුරජාණන් වහන්සේගේ ලය මඩලෙන් උපන් පුත්‍රයෝ පවා පිරිනිවන් වැඩියා. ඒ නිසා අපිත් මැරෙන්න ඉන්න මිනිස්සු. මැරෙන්න ඉන්න මිනිස්සු විදිහට මේ කයවල් වලින් රඟන රැඟුම් ඔක්කොම කය අතහරිද්දි ඉවරයි. අපි බාහිරට පේන්නන ආටෝප ඔක්කොම අපි මරණයත් එක්ක ඉවරයි. අපිට තියෙන පිළිගැනීම් සත්කාර ඔක්කොම මරණයත් එක්ක ඉවරයි. හැබැයි ඔයාලගේ හද මඬුළු ඇස්සේ ශ්‍රද්ධාව තිබ්බොත් ඒ ශ්‍රද්ධාව මරණයටවත් නසන්න බෑ. ඔයාලගේ හදවත ඇතුලේ බුදුගුණ දහම්ගුණ සංඝගුණ රැව්දිදී තිබ්බොත් ඒ හදවත ඇතුලේ තෙරුවන් ගුණ රැව්දීම මරණයටවත් නසන්න බෑ. ඔයාලගේ හදවත ඇතුලේ මේ ධාතු චෛත්‍ය ගැන ප්‍රසාදෙ තිබ්බොත් මරණයටවත් ඒ ප්‍රසාදෙ නසන්න බෑ..